මේ මගේ අතේ තියෙන උපකරණ UK වල ජීවත් වෙන මිලියන 67ක මේ ජනතාවගේ ජීවිතය ආරක්ෂා කරන උපකරණ කියලා කිව්වොත් ඔයගොල්ලන්ට විශ්වාස කරන්න පුළුවන්ද? මේවට ස්මෝක් ඩිටෙක්ටර්ස් කියනවා, ෆයර් ඩිටෙක්ටර්ස් කියනවා, ස්මෝක් ඇලාම්ස්, හීට් ඇලාම්ස්, කාබන් මොනොක්සයිඩ් ඇලාම්ස්, ඒ වගේ එක එක වර්ග වලින් කිව්වත් මේවට පොදුවේ හැමෝම කියන්නේ ෆයර් ඇලාම්ස් කියලා. මේ තියෙන්නේ කාබන් මොනොක්සයිඩ් ඇලාම් එකක්. අධික විෂ සහිත සුවඳක් ගඳක් රසක් නැති පාටක් නැති කාබන් මොනොක්සයිඩ් වායුව මෙයාගේ අවට තියෙද්දි මෙයා එලාම් එකකින් ඔයාට දන්නනවා මේ වායුව මෙයා ඩිටෙක්ට් කරගත්තා කියලා. කාබන් මොනොක්සයිඩ් ශරීරයට ඇතුල් වුණොත් ඕගොල්ලෝ අපි හැමෝම දන්නවා අධික විසයි හදවත මුලය වගේ අපේ ශරීරයේ වටිනාම අවයව අක්‍රිය වෙන්න පුළුවන්. විශේෂයෙන්ම නිදාගෙන ඉඳිද්දි මේක ඇතුල් වුණොත් අපි නොදැනීම මරණයට වුණත් පත් වෙන්න ඉඩ තියෙනවා. මේ වෙලාවේ මගේ ගෙදර කාබන් මොනොක්සයිඩ් තියෙන ප්‍රමාණය පාර්ට්ස් per million විදියට ගත්තොත් 0යි තියෙන්නේ. මේක 30කට වඩා වැඩි වෙද්දී සාමාන්‍යයෙන් මේ එලාම් එක දිගටම වදින්න ගන්නවා ආය නවත්තනකම්. මේ තියන්නේ ස්මෝක් ඇන්ඩ් හීට් ඩිටෙක්ටර් එකක්. මෙයාගේ රස්සාව තමයි තුමක් ඒ වගේම අධික රස්නයක් මෙයාට දැනුනොත් මෙයා පට ගාලා ඔයගොල්ලන්ට එලාම් එකක් මගින් හඟවනවා මෙහෙම දෙයක් දැනුණා මේක සමහර විට ගින්නක් වෙන්න ඉඩ තියෙනවා කියලා. අවශ්‍යතාවය අනුවත් ගොඩනැගිල්ලේ ස්වභාවය අනුවත් එක එක වර්ගවල ෆයර් ඇලාම්ස් පාවිච්චි කරනවා. ගොඩක් ගෙවල් වල දැන් ස්මාර්ට් හෝම් සිස්ටම්ස් කියලා තියෙන පද්ධති. ඒ කියන්නේ පොඩි මේ ගැජට්ස් මේ සාමාන්‍ය ෆයර් ඇලාම්ස්ම තමයි සමහර වෙලාවලට ඒක ගෙදර තියෙන ඉන්ටර්නෙට් එකට තනිකර කනෙක්ට් කරලා තියෙන්නේ. හදිස්සියවත් ගෙදර මිනිස්සු නැතිලාවේ පවා දුමක් හරි මොකක් හරි ගෙදර ෆයර් ඇලාම් එකකින් හඳුනාගත්තොත් කෙලින්ම මැසේජ් එක ෆෝන් එකට එනවා. ඒ වගේ අවස්ථාවකදී ගෙදර අයිතිකාරයට ඒ ගෙදර තියෙන ස්මාර්ට් කැම් එකකින් ඒ කියන්නේ කැමරාවකින් ගෙදර තත්ත්වය නිරීක්ෂණය කරන්න පුළුවන්. එයාට තේරෙනවා නම් මොකක් හරි මෙතන ඇත්තටම ගින්නක් තියෙනවා කියලා පටගාලා එයාට පුළුවන් ළඟම තියෙන ගින්න යන හමුදාවට ඒක දැනුම් දෙන්න. තව වටිනම දෙයක් ඕගොල්ලන්ට කියන්නද? හිතලා බලන්න කම් ඇහෙන්නේ නැති කෙනෙක් තනියම මේ ගෙදරක ජීවත් වෙනවා. මේ රටවල් වල එහෙම තියෙනවා. හරිද? ඒ වගේ අයට පවා මේගොල්ලෝ සිස්ටම්ස් හදලා තියෙනවා. විශේෂයෙන් ඒගොල්ලොන්ට පේන්න ෆ්ලෑෂිං සිස්ටම්ස්. ඒ කියන්නේ ලයිට් එලි වදිනවා දිගට හරහාට. ඊට අමතරව හිතලා බලන්න කන් ඇහෙන්නේ නැති, ඇස් පේන්නේ නැති මේ දෙකම ආබාධිත කට්ටිය ඉන්නවා. ඒ වගේ අයට වයිබ්‍රේටර් බ්‍රේස්ලට් සිස්ටම්ස් ඒවා ආවිච්චි කරන්න ඒගොල්ලොන්ට දීලා තියෙනවා. ඒකෙන් පවා ඒගොල්ලෝ දැනගන්නවා. කියන්නේ තාක්ෂණයේ දියුණුව පවා කොච්චර පාවිච්චි කරනවද කියලා මිනිස්සුන්ගේ ජීවිතේ බේරගන්න. ඉතින් මේ UK වල තියෙන ගෙවල් වලින් 95%කවත් මේ වෙද්දී ෆයර් ඇලාම්ස් තියෙනවා. හේතුව දැනගන්න කැමතිද ඇයි කියලා? මේ තියන්නේ බිත්තියක්. මගේ ගෙදර කාමර වෙන් කරලා තියෙන්නේ මේ බිත්තිය. තට්ටුවක් දැම්මම ඔයගොල්ලන්ට හිතෙයි මේවා බෝල් බිත්ති කියලා. නෑ. ඇත්ත කතාව කිව්වොත් මේ බිත්ති වල තියෙන්නේ ජිප්සම් බෝඩ්ස්. ඒ වගේ ප්ලාස්ටර් බෝඩ්ස් කියන මේ බෝඩ් වර්ග වලින් වහපු බිත්ති තියෙන්නේ. මේවායි මැද සැකිල්ල තනි කර ලී වලින් හදලා තියෙන්නේ. ගොඩක් ගෙවල් වල උඩ තට්ටුවේ යට තට්ටුවේ ලී වලින් හදලා තියෙන්නේ. පඩි පෙළවල් බොහොමයක් ලී වලින් හදලා තියෙන්නේ. මීට අමතරව ගෘහ භාණ්ඩ කුස්සිය තියෙන කබඩ් පවා මේ හැම දෙයක්ම වගේ ලී වලින් තමයි හදලා තියෙන්නේ. UK වල ගෙවල් ගඩොලින් නිර්මාණය කරලා තිබ්බට ඇතුළත තියෙන සැකිල්ලේ ඉඳලා ගොඩාක් දේවල් ලී වලින් තමයි හදලා තියෙන්නේ. ඉතින් ගින්නක් ඇති වුණොත් බඩුම තමයි. මේ තින්නේ ලන්ඩන් වල ගෙදරක ඇති වුණු ගින්නක්. කොහොමද ගින්දරේ සැර? බලන්න තියෙන කළුදුම. මේ වීඩියෝ එක රෙකෝඩ් කරන එක්කෙනා කලින්ම ගින්න ඇති වෙද්දිම ගෙදරින් එළියට ඇවිල්ලා තමුන්ගේ ජීවිතේ බේරගෙන තියෙනවා. එයා අනිත් අයටත් ඒ ගැන දැනුම් දීලා තියෙනවා ගින්නක් තියෙනවා කියලා. තව ටිකකින් පිරිමි ළමෙක් ඇවිල්ලා ඉවරලා මේ ගෑනු ළමයෙන් අහනවා ඔයා කොහොමද මේ ගින්න ගැන දැනගත්තේ කියලා. අපි අහුම්කන් දෙමු. Thank you. How did you tell me? The fire alarm. The fire alarm. I just had the fire alarm. බලන්න ෆයර් ඇලාම්ස් නිසා මේගොල්ලෝගේ ජීවිත බේරලා තියෙන විදිය කොච්චර වටිනවද? ඉතින් ගින්නකින් දේපල හා ජීවිත හානි වෙන්න පුළුවන් ප්‍රවණතාවය මේ රටවල් වල ඉතාමත් වැඩි. ඒක නිසා මේ රටවල් වල රජයන් මොකද්ද කරලා තියෙන්නේ? 2022 වෙනකොට මේගොල්ලෝ තනිකර නීති සම්පාදනය කරලා අවසන් කුලියට දෙන ගෙවල් ෆයර් ඇලාම්ස් නැතුව කුලියට දීම තහනම් කරන්න. UK වල ගියා කුලියට දෙද්දී
ගෙදර අයිතිකාරය මේ ෆයලාම් එකක් අනිවාර්යෙන්ම එක තට්ටුවකට එක බැගින් තියෙනව කියලරලා සහතික වෙන්න ඕනේ වගේම තමයි මේවා මොනහරි අලුත් වැඩියා කටයුතු කරන්න ඕන්නම් මේවා අනිවාර්යෙන්ම කරලා තියෙන්න ඕනේ. ඊට අමතරව අපි කියමු අවුරුද්ධක කාලයකට ගෙදර කුලියට දෙනවනම් මේ අතරමැද කාලය ඇවිල්ල මේ ගොල්ලෝ මේවා ටෙස් කරලා බලන්න ඕනේ. මේවා වැඩ කරන්න නැත්තං අලුතෙන් ඒව දාන්න ඕනේ නැත්තම් මේවා රිපෑ කරන්න ඕනේ. ගෙදර අයිතිකාරයගේ යුතුකම තමයි මේ ෆයලාම් සම්බන්ධයෙන් වගකීම. මේ විදියට කරේ නැති වුණොත් එක කේසකට පවුම් 5000 ගානේ දඩගහන්න මේ රජයන් නීති දාලා තියෙනවා. ඊට අමතරව කුලියට නොදෙන ගෙවල් තියෙනවනේ. අයිතිකාරය විතරක් ජීවත් වෙන ඒ වගේ ගෙවල් වලට ඉන්ෂුරන්ස් කම්පනීස් වලින් ඒගොල්ලෝ ඉන්ෂුරන්ස් දෙන එක නවත්තනවා ෆයලාම්ස් නැත්තම්. ගොඩක් බහුතරයක් ඉන්ෂුරන්ස් කම්පනීස් ගෙවල් ඉන්ශුරන්ස් දෙන්න රක්ෂණය කරන්න නෑ මේ ෆයලාම්ස් නැත්ත. කිසිම දේකට ඇහුන්කන් දෙන්නතුව ෆයිලාම්ස් ඉන්ස්ටෝල් කරගන්නතු ඉන්නවනේද කුණු ලෝබය. ඒ වගේ කට්ටියට නොමිලේ ගින්නිවන දෙපාර්තමේන්තුවෙන් ගෙදට්ටම ඇවිල්ලා හැම දෙයක්ම චෙක් කරලා ඒගොල්ලොන්ට තනිකර ෆයිලාම්ස් පද්ධතියම්ම සවි කරලා දීලත් යනවා. කොටින්ම කිව්වොත් මේ රජයන් කියන්නේ බොල කැමති වුණත් නැති වුණත් බොලට ෆයිලාම්ස් දීලා බලව අපි බේරගන්නවා කියලා. මීට අවුරුදු දෙකතුනකට කලින් කොමරි සිද්ධියක් කලා තින මාත් මේ අපේ යාලු වගේකින් තමයි මේක දැනගත්තේ. කොමරි ලංකාවෙන් අලතෙන්ආපු මල්ලි කෙනෙක් යා මේවා විච්චර දැනුමන් නැති හින්දා මේ ඉටි පන්දමක් පත්තු කරලා තිබිල තියෙනවා. ඒටි පන්දමෙන් කොහමරි ගින්නක් ඇතිවෙලා තියනවා කරටන් ගිනිියරගෙන කොමරි කාමරේ තිබ හැම දෙයක්ම වගේ ගිනිියරගෙන. ඉතින් මේක කවුරුත් දැනගන්න පොඩ්ඩක් පැතිරීගෙන යනකම් හේතුව තමයි මෙයා ෆයලාම් එක මොනහරි විදිියකින් ඕෆ් කරලා හරි ඒකට මොනහරි ගහලවෙරලා එක වහලහරි මොක්කර හේතුවම්මත ම මේ වෙලාවේ මේක බලායනඉන්න මේ පිටරටවල්වල ඉන්න මේ ෆයලාම්ස් කෙවල්වල තියෙන කට්ටියට තව පනිඩයක් දෙන්න කැමති කරුණා කරලා මේ ෆයලාම්ස් එක්කනම් සෙල්ලං කරන්න එපා. මේවා දාලා තියන්නේ හේතුවම් මත ඕගොල්ලොන්ගේ ජීවිතය රකින්න තමයි මේව දාලාතින් ඒවත් එක්ක සෙල්ලං කරන්න එපා. සමහර වෙලාල්ලට ඔගොල්ලොම පසු තැවෙන්න ඉඩ දෙන්න. අවුරුදු 14 පුරාවට ම UK වල ලැබපු අත්දැකීම් හා දැනුම Facebook එකේ මගේ UK බෝසා පේජ් එකේ ඔගොල්ලොත් එක්ක බෙදාගන්න. ඔගොල්ලොත් කැමති නම් ඇවිල්ලා බලන්න.